සුබ දවසක් හැමෝටම. අද අපි යමුද වුඩාව පීස කන්න. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි අද ඔයාලව වුඩාව පීස කන්න එක්ක යන්න හිතුවා. අපි යමු විටෝ පීස රෙස්ටුරන්ට් එකට. මේ රෙස්ටුරන්ට් එක තියෙන්නේ කැන්ඩි වල වැවරවුමේ. ඔයාලා මෙතනට එනවා නම් නුවරින් වැවරවුමට ඇවිල්ලා මල්ලතු මහා විහාරය පාස් කරනවත් එක්කම තියෙන සරණංකර පාරේ උඩට එන්න ඕනේ. ටවුන් එකේ ඉඳලා පයින් යන්න පුළුවන්. වැවරවුමේ ඉඳලා මීටර් 350ක් වගේ දුරක් තමයි තියෙන්නේ. රෙස්ටුරන්ට් එක තියෙන්නේ උඩම 3 වෙනි තට්ටුවේ. අපි උඩටම නැංගා. ශානියම ප්ලේස් එකක්. සාමාන්‍යයෙන් හොඳ ඉඩක් තියෙනවා. ලස්සනට මේන්ටේන් කරලා තියෙනවා. අපි චිකන් ලාර්ජ් පීස එකක් එක්ක චොක්ලට් සහ වැනිලා මිල්ක් ෂේක් ඕඩර් කරා. අපි යමු විටෝ එකේ කොහොමද මේ පීස එක හදන්නේ බලන්න. මෙතන දර පෝරණුවක් දකින්න පුළුවන්. ඒ වගේම ඇක්ෂන් කිචන් එකක් හින්දා ඔයාලට මේ පීස එක හැදෙන හැටි බලා ගන්නත් පුළුවන්. හරි, අපේ පීස එක ආවා. කාලා බලමු. ශාන්ත රසක් තියෙනවා. හොඳට බේක් වෙලා තියෙනවා. මිල්ක් ෂේක් එකත් හරිම රසයි. අපි පරිසරය නරඹන ගම මේ පීස එක රස වින්දා. අපේ සම්පූර්ණ බිල රුපියල් 4334ක් විතර වුණා. ඔයාලත් මෙතනට ඇවිල්ලා වුඩාවම් පීස රස බලන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඔයාලගේ එක්ස්පීරියන්ස් එක කමෙන්ට් එකකින් සඳහන් කරන්න. අපේ වීඩියෝස් ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරන්න අමතක කරන්න එපා. සුබ දවසක් හැමෝටම.